මේකද පොඩි ගිෆ්ට් එක? ඔව් මචං. ඔයාට කොහෙන්ද ඔච්චර සල්ලි? මේ මගේ සල්ලි නෙමෙයි මචං, මගේ තාත්තිගේ සල්ලි. තාත්තා මොනවද කරන්නේ? බිස්නස්. මොන බිස්නස්ද? මචං ලංකාවේ ඉතින් මේ වගේ වාහනයක් ගන්න පුළුවන් කරන්න තියෙන එකම බිස්නස් එකයිනේ. කැසිනෝ? නෑ. කුඩු? නෑ. පොලිටික්ස්. මුන් හැමදාම එකතු වෙලා කරන්නේ හාල් මිල වැඩි කරන එක. මිල වැඩි කරන්න දෙන්න බෑ. උගුලන්නේ ඇස් මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස්. මගේ වචනත් උඹට වස්. දෑ මේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස්. ගේමෙන් එන්න උඹ බයයි. දවසේ සිහියෙන් ඉන්නේ මම පැයයි. සෙල්ලමේ ගාපු ගාපු ඒවා හයයි. නිග මම මුගටියා උඹ ණයයි. සුබම ඉස්සරහට තිබ පයයි. තක්කෙට මීටර් කෙලවපු අයයි. සාමෙන් බෝඩර් බැලා ඉඳපන්..